එකම හපංකම මොකක්ද? පින්වතුනි, බීලා අපූර්වට පාර එනවා, විත්තියක්වත් නෑ. පොලිසියෙන් ඇල්ලුවත් පොලිසියට ටෝක් කරනවා නොබීපු ගානට. මේ මිනිස්සුන්ට යක්කු වෙනවනේ ගෙට කඩුල්ලෙන් ඇතුළට ගියපු ගමන්. තියෙන තිරිසංකම වෙන මොකද්ද? ඇතුළට ගියපු ගමන් හෙන රුසියා, හෙන දස්සයා, හෙන චණ්ඩියා. කවුරු ඉස්සරහද? බිරිඳයි දරුවෝ ඉස්සරහ. ඒවා හරි බාල වැඩ. කසාද බිරිඳට තඩි ගහන්න මොන ගෑනු ගතියක්ද ඒක? සමහර තාත්තලා ඉන්නවා මේ එහෙම නැතුව ඉතින් මං කියන්නේ අර බොහෝ පැතිවල වෙන විදිහ බොන පැතිවල. ආපුහම පින්නතුනි දරුවන්ට කැත විදිහට බයිනවා. කොහොමද බයි? සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ අරකා මරන්න හිතිලලු තියෙන්නේ. කවුද ඒ අරකා කියන්නේ? තාත්තා. හේතුව දන්න කාලේ ඉඳන් හාමුදුරුවනේ තාත්තට තාත්තා අම්මට තඩි ගහනවලු. දන්න කාලේ ඉඳන් කුණුහරුප කියනවලු. අද ඉඳන්වත් පුරුදු වෙන්න. මං කියන්නේ මේ පැති වල එහෙම අඩු ඇති. ඔය ගෙවල් වල කුණුහරුප කියන්න එපා. ගෙවල් වල කිසි කෙනෙකුට තාතෝ කියලාවත් කතා කරන්න එපා. ගෙදර ඉන්නේ අම්මයි තාත්තයි දරුවෝයි විතරනේ. ඔය හතර පහ දෙනාටයි සැනසීමෙන් ඉන්න බැරි. ඒ හතර පහ දෙනාගේ මොකවත් බෙදා ගන්න ඔට්ටු වෙනවද? නෑ. අනෙකට ගරු කරන්න පුරුද්දක් නැතිකම. තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එකට එක කියන එක නවත්තන්න. ගෙවල් වල හරියට එකට එක කියනවා. මං මේ පණිවිඩය දෙනවා කසාද බඳින්න ඉන්න තරුණ තරුණියන්ට. මං කොල්ලොන්ටත් කියනවා ඔය මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. මං තරුණියන්ටත් කියනවා මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. ඔය මේ අර මොකද්ද අර යාළු වෙලා ඉන්න කාලේ පුරුදු වෙන්න අනෙකට ගරු කරන්න. වෙනදම විශ්වවිද්‍යාලයන්ට යනකොට උසස් පෙළ විශ්වවිද්‍යාලෙත් එහෙම. පුදුම විදිහට යාළු වෙලා ඉන්න කපල් කොල්ලෝ කෙල්ලෝ කුණු හරපෙන් බැන ගන්නවා. මේ තව බැඳලත් නෑ. මරණවනේ පින්නතුනි බැන්දොත් එහෙම. පුදුම විදිහට මම මේ හැම කෙනෙක්ගෙන්ම අහන්නේ. ඔය ජීවිතේ වැඩිපුරම සැක කරේ අපිවද අනුන්වද? කවද්ද කියන්න බලන්න. ඔය ඇත්තොන්ම සැක කරපු දවසක් තියෙනවද? අපි සැක කරන්නේ කවුද? අපි සැක කරන්නේ අනෙකව. මොකටද පින්වත්නි අනුන් සැක කරලා අපි කුලප්පු වෙන්නේ? වෙන කාගේවත් චර්යාවක් ගැන සැකෙන් බලලා කාගේද ලේ ටික පිච්චෙන්නේ? මොකටද? ඒ නිසා ජීවිතේ අනෙකට ගරු කරන්න බැරි නම් කසාද බඳින්න එපා. අනෙකට ඇහුම්කන් දෙන්න බැරි නම් කසාද බඳින්න එපා. අනෙකා පිළිගන්න කැමති නැත්තම් දැන් ඔය ගෙවල් වල කවදාවත් හොඳක් කියනවද? ගෙවල් වල අගය කිරීමක් තියෙනවද? ගෙවල් වල ඇගයීමක් තියෙනවද? කිසි දෙයක් නෑ. මං බොහොම කරුණාවෙන් දේශනා කරන්නේ මේ පින්වතුන්ට. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල වචනකින්වත් පව් නම් කරන්න එපා.